අපි දන්නවා මේ බිමට වැටෙන ඇපල් ගෙඩි අල්ලන්න නම් මේ කුඩය ඔළුවේ තියාගෙන ඉන්න මිනිසා දකුණට හා වමට ගමන් කරන්න අවශ්‍ය වෙනවා කියලා. දැන් අපි ඒ විධානය නිර්මාණය කරමු. left arrow key එක press කළ විට මේ මිනිසා බටහිරට ගමන් කිරීමටත් right arrow key එක press කළ විට මිනිසා දකුණට ගමන් කිරීමටත් අවශ්‍ය විධානය අපි පළමුව නිර්මාණය කරමු. මේ විධානය මීට පෙර නිර්මාණය වහසක අපි භාවිතා කරපු නිසා මේ වෙද්දි මේක හරි ලේසියෙන් නිර්මාණය කරන්න පුළුවන් වෙනවා. මම මුලින්ම events click කරනවා. ඉන්පසු when up pressed block එක මේ විදිහට workspace එකට drag කරනවා. දැන් up කියන වචනය ළඟ තියෙන පුංචි තලේ click කරලා right තේරුවා. දැන් මේ මිනිසාගේ sprite එක move වෙන්න අවශ්‍ය නිසා අපි move block එක සොයාගනිමු. මම sprites click කළා. දැන් move 10 pixels north block එක මේ විදිහට when right press block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා මිනිසා තේරුවා. 10 වෙනුවට 30 type කළා. මේ පුංචි තලේ click කරලා දිශාව ලෙස east තේරුවා.